තමන් කොහේ හරි ගමනක් යන්න සූදානම් වෙලා ඉන්නවනම් යන්න තියෙන්නේ හෙට නම්. හොඳට මම මේ කියන දේ අහගන්න. යන්න තියෙන්නේ හෙට නම් යන්න ඕන වෙලාවක් දන්නවනම් එහෙට අදාළ ඔයාට යන්න ඕන තැන පිටත් වෙලා ගිහිල්ලා මේ අපි ඔයාලා නවතින තැනක් ඇතෙන ඩෙස්ටිනේෂන් එකක් ඇතෙනේ. ඉතින් එතනට යන්න ඕන වෙලාවත් ඔයා දන්නවනම් ඔයා අනිවාර්යයෙන්ම හරි වෙලාවට ඒ තැනින් පිටත් වෙලා ඒ තැනට ළඟා වෙන්න ඕන. එහෙම නැතුනොත් ලොකු ප්‍රශ්න කොටකට මුහුණ දෙන්න වෙනවා. ඒ වගේ කතාව තමයි මම ගෙල්ලා තියෙන්නේ. මම ඒ වගේ දෙයක් මේ අදහස් කරන්න තමයි ඔයාට මේ කතාව කිව්වේ. ඉතින් මම මේ වීඩියෝ එක අවසානයේදී වගේ පොඩි ප්‍රශ්නයක් අහනවා කතාව සම්බන්ධව. මොකද ඔයාත් අවධානය යොමු කරගෙන ඉන්නවද කතාවට කියලා දැනගන්න. ඒ ප්‍රශ්නයට උත්තරය කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ දෙන subscribe button එක click කරලා subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. දැන් මේ ගමන යන්න කවුද අපිත් එක්ක එන්නේ? වෙන කවුද අපිත් එක්ක ඉන්නේ තව? වෙන කවුද අපිත් එක්ක තව ඉන්නේ? Who else coming with us? Who else coming with us? අපිත් එක්ක වෙන කවුද තව ඉන්නේ? ඔයයි ඔයාගේ අයියයි කොහමද? ඔයයි ඔයාගේ අයියයි එනවද? How about you and your brother? How about you and your brother? නෑ මම ඉන්නේ මේ එන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි. No, I am not in a position to come. I am not in a position to come. Position කියන්නේ තත්ත්වය. දැන් හිතන්න දැන් ඔයාලට මොකක් හරි ට්‍රිප් එකක් යන්න යොදාගෙන තියෙනවා නම් රාජකාරී බහුල කෙනෙක් නම් ඔයා දාලා කියන දවසේ මොකක් හරි මීටින් එකක් තියෙන්න පුළුවන්. තමයි අඩු ගන්න බැරි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලට කියන්න පුළුවන් no, I am not in a position to come. මම එන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි ඉන්නේ. ඉසුරු එයා අපිත් එක්ක ඉන්නේ නැද්ද? ඉසුරු එයා අපිත් එක්ක ඉන්නේ නැද්ද? ඉසුරු isn't he coming with us? Isn't he coming with us? Coming කියන්නේ එනවා, with us කියන්නේ අපිත් එක්ක. ඉසුරු isn't he coming with us? ඉසුරු එයා අපිත් එක්ක ඉන්නේ නැද්ද? එයා මෙතන පේන්නේ නෑනේ. එයා මෙතන පේන්නේ නෑනේ. He is not to be seen here. He is not to be seen here. එයා මෙතන නෑනේ කියලා අපි කියන්න ඕන නම් කියන්නේ he is not to be seen here. සමන් මෙතන නෑනේ. සමන් is not to be seen here. සමන් මෙතන පේන්නේ නෑනේ. සමන් is not to be seen here. දැන් ඉතින් මනුස්සයා පේන්නේ නැති වුණාම ඕනම කෙනෙක් බලනවනේ කොහෙද කියලා. Where is he? එයා කොහෙද? Where is he? එයා කොහෙද? එයාගේ මොබයිල් ෆෝන් එකට කෝල් එකක් කරන් බලන්න. එයාගේ මොබයිල් ෆෝන් එකට කෝල් එකක් කරන් බලන්න. Give a call to his mobile phone. Give a call to his mobile phone. දැන් ඉතන නැති වුණාම අනිවාර්යෙන් දැන් ඕනම කෙනෙක් ගාව ජංගම දුරකථනයක් තියෙනවානේ. ජංගම දුරකථනේ එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකට කෝල් එකක් දුන්නාම එයාට ආන්සර් කරන්න පුළුවන් නේ කොහොමද? එයාට ආන්සර් කරන්න පුළුවන්. ෆෝන් එකට කෝල් එකක් දීලා බලන්න කිව්වට පස්සේ බලනකොට කියනවා wait a bit. පොඩ්ඩක් ඉන්න. එයාගේ යාළුවා එනවා. එයාගේ යාළුවානේ අපි එයාගෙන් අහලා බලමු. His friend is coming. එයාගේ යාළුවා එනවා. His friend is coming. Let's ask him. Let's ask him. අපි එයාගෙන් අහමු. දැන් අර යාළුවත් නෑ. දැන් මේගොල්ලෝ කතා වෙනවා අපි දැනටමත් පැයක් විතර වරක්කුයි. We are late. We are already late by 1 hour. We are already late by 1 hour. අපි පැයක් විතර දැනටමත් පරක්කුයි. අපි දැනටමත් පරක්කුයි කියලා කියනවා. ඊට පස්සේ ආයි කියනවා අපි එහෙ ඉන්න ඕන අඩුම තරමේ 5:00 වෙනකොටත් අපි එහෙ ඉන්න ඕන. දැන් සාමාන්‍යයෙන් දුර ගමනක් වුණත් යනකොට දැන් අපි කිව්ව නැකතක් තියෙනවා කියලා. ඉතින් නැකතක් තියෙනවා නම් පැය 2-3ක ගමනක් වාහනයකින් ඕගොල්ලන්ට travel කරන්න තියෙනවා නම් ගමන යන්න තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේ ටයිමින් බැලන්ස් කරගෙන එහෙම නැත්නම් මේ ටයිම් එක හරියට හදාගෙන ඕනනේ ඔයා යන්න. දැන් ඔයාට පැය 3ක් යනවා කියලා හිතන්නකෝ. ඔයා උදේ පාන්දර 2:00 ඔව් දෙකට විතර යන්න හිතාගෙන ඉන්නවා. එතකොට පැය 3 ඇති. එතකොට 5:00 වෙනකොට එතන ඉන්න ඕනේ. කියන්නේ 5 වෙනකොට ගියා කියන්නේ පැය භාගයක් තියෙනවනේ. එතන ගැටලුවක් නැහැ නේ. හදිසියක් නැහැ නේ. නමුත් ඔයා අපි කියමු 3ට යන්න හදනවා කියලා. 3ට ගිහිල්ලා වැඩක් නැහැ. මොකද හේතුව පැය 3ක් යනවා. 3ට ගියාට පස්සේ 6 විතර වෙනවා. පැය භාගයක් පරක් වෙලා තමයි යන්න වෙන්නේ. ඒක තමයි මෙතන කියන්නේ මේ. දැන් ඉතින් අර යාළුවා එනවා කියලා කිව්වනේ. යාළුවා එනවා කිව්වට පස්සේ යාගෙන් ගිහිල්ලා අහලා ඉවර වෙලා ඇවිල්ලා කියනවා එයා දන්නේ නැහැ ඉසුරු කොහෙද කියලා. එයා දන්නේ නැහැ ඉසුරු කොහෙද කියලා. ඒ කියන්නේ යාළුවටවත් කියලා නෙමෙයි යන දිහාවක ගිහිල්ලා තියෙන්නේ. He doesn't know where ඉසුරු is. He doesn't know where ඉසුරු is. දැන් ඔයාට කියන්න ඕන නම් අනේ මම දන්නේ නැහැ එයා කොහෙද කියලා. I don't know where he is. I don't know where he is. ඔයාට ආයෙත් කියන්න ඕන නම් මම දන්නේ නැහැ තාත්තා කොහෙද කියලා.
I don't know where father is. I don't know where father is. ඊට පස්සේ කියනවා එහෙනම් අපි පිටත් වෙමු. දැන් අර එනකම් බලන් ඉන්න බෑ මොකද වෙලා 5:30ට කලින් එතන ඉන්නත් ඕන. ඉතින් ඒක නිසා මෙයාලා තීරණය කරනවා එහෙනම් අපි පිටත් වෙමු. Then we shall depart. Depart කියන්නේ පිටත් වෙනවා. Depart. Then we shall depart. දැන් හෝටල් එහෙමනම් තියෙන්නේ departure. Departure කියලා කියන්නේ guest room එකේ ඉඳලා room එකෙන් check out වෙලා යන එක තමයි departure එක කියලා කියන්නේ. දැන් ඔයාලට තව විදිහකට කියන්න ඕන නම් අපි පිටත් වෙමු කියලා අපිට කියන්න පුළුවන් then let's depart කියලා කියන්නත් පුළුවන්. Then let's depart. Let us depart. Then let's depart. එහෙනම් අපි පිටත් වෙමු. දැනටමත් පරක්කු වෙලා තියෙන එකේ අපිට තවත් නාස්ති කරන්න කියලා වෙලාවක් ඉතුරු වෙලා නැහැ. We don't have any more time to waste here. We don't have අපිට නෑ any more time කියලා කියන්නේ වැඩි වෙලාවක් to waste here. Waste කියලා කියන්නේ නාස්ති කරනවා. මෙහි නාස්ති කරන්න වැඩි වෙලාවක් ඉතුරු වෙලා නෑ අපට. ඉතින් මේ කතාවෙනුත් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. විශේෂම දේ තමයි අපි ගමනක් යන්න යොදාගෙන තියෙනවා නම් අපි හරි වෙලාවට නියමිත තැනට ඒ අවශ්‍ය කාරණේ සඳහා යන්න පිටත් වෙන්න බලාගෙන ඇවිල්ලා ඉන්න ඕන. දැන් ගමනක් යන්න 10 දෙනෙක් ඉන්නවා නම් 8 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා අනිත් දෙන්න එනකන් බලාගෙන ඉන්නවා කියන අනිත් මිනිසුන්ගේත් කාලය අපරාධනේ. ඒක නිසා හොඳම දේ තමයි හරි වෙලාවට හරි විදියට වැඩක් කරන්න පුළුවන් නම් ඒක තමයි හොඳම කාරණාව. ඉතින් ඒ වගේම මම දැන් මේ කෙනුත් මම ප්‍රශ්නයක් අහන්න බලාපොරොත්තු වෙනවා කියලා කිව්වනේ. මට දැනගන්න ඕන දැන් මෙයාලා මේ ගමන යන්න ලේස්ති වෙලා මොන පුද්ගලයාවද හෙව්වේ. කෝල් එකක් දීලා බලන්නත් කියලා කිව්වේ මොන පුද්ගලයා ගැනද? ඒ පුද්ගලයාගේ නම කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඒක තමයි මගේ ප්‍රශ්නය. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.